Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the සුබ දවසක් සියලු දෙනාට. ඉතින් වාහන ගැන අලුත්ම අප්ඩේට් එකක් කරන් තමයි අද දවසේ ආවේ. ඔයගොල්ලෝ කවුරුත් දන්නවා මේ පෙරඩුවා ඇක්සියා කියන මේ කාර් රථය ලංකාවේ බොහොම ජනප්‍රිය වුණු කාර් රථයක්. මේක මැලේසියානු නිෂ්පාදනයක්. නමුත් ජපාන් වාහන සමානවම කම්ෆර්ටබල් සහ සේෆ්ටි පැත්තෙන් ඉස්සරහින් ඉඳලා ලංකාවේ නමක් දිනාගත්තු වාහනයක්. ඉතින් මේ වාහනේ දැන් මේක ලංකාවට ගෙන්නන්නේ Dinuma එන්ටර්ප්‍රයිසස් කියන ආයතනය හරහා. ඒගොල්ලෝ අන්තර්ජාලය සහ පත්‍ර දැන්වීමක් දාලා තිබ්බා මේ වාහන ආනනේ ප්‍රියෝඩර්ස් බාර ගන්නවා කියලා. ඒකෙදි පෙරිඩෝ ඇක්සියෝ අලුත්ම 2023 මොඩල් 3ක් දාලා තිබ්බා මිල ගණන් සහිතව. ඉතින් අපි පළවෙනි වාහනේට මොනොත් මේකේ පෙරිඩෝ ඇක්සියෝ හැච්බැක් ටයිප් කාර් තියෙනවා. මේකේ මුල ගණන් සඳහන් කරලා තියෙන්නේ 69,75000ක් විදියට. ඊට පස්සේ පෙරිඩෝ ඇක්සියෝ හැච්බැක් SC කියලා වර්ෂන් එකක් තියෙනවා. ඒකත් 77ක් කියලා සඳහන් කරනවා. ඊට පස්සේ පෙරිඩෝ ඇක්සියෝ සෙඩාන් ටයිප් කාර් රථයක් තියෙනවා. බෙසා කියලා. ඒකත් 72ක් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒත් එක්ක මේ දැන්ට පවතින රජයේ තීරුබදු වලට අනුකූලව තමයි මේ මිල ගණන් ඒගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ලංකාවට ආනයනය කරලා බෙදා හරින මිල ගණන් සඳහන් කරලා තියෙන්නේ. බ්‍රෑන්ඩ් නිව් වාහන තමයි මේ සඳහන් කරලා තියෙන්නේ. ඊට අතර මගින් රජය මගින් 2025 අවුරුද්දේ ආනයන සීමා ලිහිල් කර විගස දින 60ත් 90ත් අතර වාහන ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. දැන් ප්‍රියෝඩර්ස් දාන අයට විශේෂත්වය වන්නේ දැන් ඔයගොල්ලෝ කවුරුත් දන්නවා ලංකාවේ දැන් වාහන සේල් මාපියාවක් තියෙනවා. සෙකන්ඩ් හෑන්ඩ් මාපියාවක්. ඒකේදී විශේෂත්වය කරුණ වන්නේ මේ පෙරිඩෝ ඇක්සියෝ 2019 කාර් එක 2019 නිෂ්පාදනය කරලා ලංකාවට ගෙනාපු කාර් එක කිලෝමීටර් 75080 දුවපු කාර් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ විකුණන්න දාලා තියෙන්නේ 69,70,000 70 රේන්ජ් එකේ තමයි මේ පෙරිඩෝ ඇක්සියෝ 2019 මොඩල් එක සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ අද විකිණෙන්නේ. ඒතර මේ Dinuma එන්ටර්ප්‍රයිසස් එක 2025 අවුරුද්දේ බ්‍රෑන්ඩ් නිව් ලංකාවට ගෙනල්ලා දෙනවා කියනවා 72කට 69ට. එතකොට ඕගොල්ලන්ට හිතන්න පුළුවන් කොයිතරම් මාෆියාවක් ලංකාවේ වාහන තුල තියෙනවද කියලා. ඉතින් කෙමෙන් මේ වාහන මාෆියාවට තමයි පහර දීගෙන යන්නේ. ඕගොල්ලන්ට අස්පනා පිට පේනවා දැන් ඒක. මං කියන්නේ මේ වාහනේ මිල මේ 69 සාධාරණයි කියලා. නමුත් ලංකාවේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකට තද බල ප්‍රහක් තමයි මේකෙන් එල්ල වෙන්නේ. අසාධාරණ මිල ගණන් වලට කවුරුද ඉතින් ලක්ෂ මේ 69ක් දීලා අවුරුදු 5ක් පාවිච්චි කරපු වාහනයක් අරගන්නවට වඩා බ්‍රෑන්ඩ් නිව් ලක්ෂ 69ක් දීලා ගන්න එක පෙළඹෙනවා ඉබේම. එතකොට සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක නිකම්ම පැය 24ක ඇතුළත බහැලා යනවා. ඉතින් මේ දේ තමයි වෙන්න ඕන. අපි ඉස්සරහට බලමු හොඳ දෙයක් වෙයි කියලා. සුබ දවසක් සියලු දෙනාට.